වර්තමාන කාලේදී I එක්ක උපකාර ක්‍රියාවක් යෙදෙනවා නම් යෙදෙනකොට am යෙදෙන්නේ I එක යෙදෙන්නේ am. ඒක නීතියක්. I එක යෙදෙන්නේ am විතරයි. ඒ වගේම you එක you කියන්නේ එක්කෙනෙක් වුණාට you කියන කෙනත් එක්ක නිතරම යෙදෙන්නේ ආ කියන බහුවචන උපකාර ක්‍රියාපදය. I am a student. මම ශිෂ්‍යයෙක්. I am a teacher. මම ගුරුවරයෙක්. I am a doctor. මම ඩොක්ටර් කෙනෙක්. තේරුණා නේද? මම කියවනේ youth එකේ දෙන්නේ ආ කියන බහුවචන උපකාර ක්‍රියාව කියලා. එතකොට ඔයා කියන්න ඕන you are a student. ඔයා ශිෂ්‍යයෙක්. You are a teacher. ඔයා ටීචර් කෙනෙක්. You are a doctor. ඔයා ඩොක්ටර් කෙනෙක්. දැන් අර I එකටයි I එකේ දෙන්නේ am, ඒ වගේම you එකේ දෙන්නේ ආ. ඒ වගේම සියලුම ඒක වචන පද තියෙනවානේ. he, ඔහු, she, ඇය, it, ඒක. ඒ වගේම සමාන්. සමාන් කියන්නේ ඒක වචන එක්කෙනෙන්නේ. කසුන් එක්කෙනයි. නුවන් එක්කෙනයි. ප්‍රදීප් එක්කෙනයි. ඒගොල්ලෝ එක්කෙනයි. ඒගොල්ලොත් එක නිතරම මේ දෙන්නේ is කියන උපකාර ක්‍රියාව. සියලුම ඒක වචන පදත් එක්ක. එහෙමනම් අපි කියන්න ඕන he is a student. එයා ශිෂ්‍යයෙක්. he is a teacher. එයා ටීචර් කෙනෙක්. he is a doctor. එයා වෛද්‍යවරයෙක්. දැන් මෙතන බලන්න. I එක am එන්න ඕන. I am a student. ඒ වාක්‍ය හරි. am I a student කියලා කියන්නේ මම ශිෂ්‍යයෙක්ද? මම ශිෂ්‍යයෙක්ද? ඔයාලට එතන පේනවනේ. දැන් එතනට am මුලට ඇවිල්ලා තියෙන්නේ. am වලට පස්සේ I එනවා. ඊට පස්සේ a student කියන එක පස්සේ එනවා. ප්‍රශ්න අහනකොට ඔන්න ඔය විදිහට තමයි අහන්න ඕනේ. am I a student? දැන් මෙතන මම දාලා තියෙන එක ඔයාලට හොඳටම තේරෙනව නේද වැරදි කියලා. is I a student? is I a is කියන උපකාර ක්‍රියාව යෙදෙන්නේ අනිවාර්යයෙන්ම ඒක වචන පදත් එක්ක යෙදෙන්නේ. එතකොට I කියන පදයට එක්ක යෙදෙන්නේ අනිවාර්යයෙන්ම am කියන එක විතරයි. එතකොට is යොදන්න බෑනේ I එක්ක. ඒක නිසා තමයි මේ වාක්‍යය වැරදි. මෙතනට එන්න ඕන am I a student? දැන් මම ඔයාලට කියලා දුන්නානේ. I am a student. I am a student කියලා කියන්නේ මම ශිෂ්‍යයෙක්. එතකොට මම ශිෂ්‍යයෙක්ද කියලා ප්‍රශ්නයක් හදනකොට ඔයා කරන්න ඕන am මුලට ගන්නවා. ඊට පස්සේ මැද I තියෙනවා. ඊට පස්සේ student. am I a student? දැන් මෙතන පේනවනේ ඔයාලට. you are a student. ඔයා ශිෂ්‍යයෙක්. ඒ වාක්‍ය හරි. මොකද youth එකේ දෙන්නේ අනිවාර්යයෙන්ම වර්තමාන කාලේදී උපකාර ක්‍රියාව ආ නිසා. එතකොට are you a student? එතකොට දැන් ප්‍රශ්නේ අහන්නේ ඔයා ශිෂ්‍යයෙක්ද කියලානේ අහන්නේ. එතකොට ආ මුලට එනවා. you ඊට පස්සේ මැදට එනවා. a student කියන එක අන්තිම කොටස විදියට එතනට එනවා. එතකොට are you a student? ඒකත් හරි. ඊට පස්සේ මම යොදලා තියනවා දැන් is you a student? ඒක වැරදි. හේතුව තමයි youth එක නිතරම යෙදෙන්න ඕන ආ කියන උපකාර ක්‍රියාව. දැන් මෙතන බලන්න මේ වාක්‍යය. he is a student. he is a student. he එකේ දෙන්න ඕන is. he is a student. ඔහු ශිෂ්‍යයෙක්. is he a student? ඔහු ශිෂ්‍යයෙක්ද? එතකොට is මුලට එනවා. ඊට පස්සේ he යෙදෙනවා. ඊට පස්සේ a student යෙදෙනවා. බලන්න මම මේ වැරද්ද පෙන්නන්න ඕන හින්දා මම වැරදි දේ ඔයාලට දාලා තියෙන්නේ. am he a student කියලා වලට දාන්න බෑනේ කීයටවත්. am he a student? හේතුව තමයි he කියන එකත් එක්ක දෙන්නේ is විතරයි. am දෙන්නේ I එක්ක. ඒක නිසා ඒක දාන්න බෑ. ඒක නිසා මේ වාක්‍යය වැරදි. අනිත් වාක්‍ය බලන්නකෝ. are he a student? ඒකත් වැරදිනේ. ඒක වැරදි කියලා කියන්නේ he එක අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ is. ආයෙ දෙන්න ඕනේ you එක්ක. you එකයි අනිත් බහුවචන පද එකයි. ඒක නිසා ওই වාක්‍යයත් වැරදි. ඒ ටික පැහැදිලි වෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් දැන් බලමු අපි උදාහරණ කීපයක් අරගෙන කොහොමද මේ දෙන්නේ කියලා. දැන් මේ වාක්‍යය තියෙන්නේ ඔයාගේ අම්මා ගෙදර. Your mother is at home. දැන් මෙතන is යොදලා තියෙන්නේ your mother. Your mother කියන්නේ ඔයාගේ අම්මා. ඔයාගේ අම්මා කියන්නේ ඔයාට අම්මලා එක්කෙනයි ඉන්නේ. ඒක නිසා තමයි is යොදලා තියෙන්නේ. Your mother is at home. ඔයාගේ අම්මා ගෙදර ඉන්නේ. දැන් ඔයාට අහන්න ඕන ඔයාගේ අම්මා ගෙදරද? අතන කිව්වා ඔයාගේ අම්මා ගෙදර ඉන්නේ. ඔයාගේ අම්මා ගෙදරද කියලා ප්‍රශ්නයක් විදියට අහන්න වුණාම is your mother at home? මම කිව්වනේ දැන් is එනවා මුලට. ඊට පස්සේ your mother කියන your mother එනවා මැදට. ඊට පස්සේ at home එනවා අගට. is your mother at home? ඔයාගේ අම්මා ගෙදරද? තව උදාහරණයක් බලමු. your parents are well.
ඔයාගේ දෙමව්පියෝ හොඳයි. ඒක දැන් ප්‍රශ්නයක් විදිහට අපිට අහන්න ඕන වුණාම ඔයාගේ දෙමව්පියෝ හොඳයිද? ඔයාගේ දෙමව්පියෝ හොඳයිද? Are your parents well? Are your parents well? එතකොටත් බලන්න ආ මුලට ආවා. ඊට පස්සේ your parents මැදට ආවා. ඊට පස්සේ well ආවා අන්තිමට. මෙතන ආයදුනේ කොහොමද කියලා බලන්න ඇතිනේ. එතකොට your parents කියලා කියන්නේ දෙන්නේ. දෙමව්පියෝ කියලා කොහොම දෙන්නෙක් ඉන්නවනේ. දෙන්නේ කියන්නේ එක්කෙනෙකුට වඩා ඉන්නවනේ. ඒ කියන්නේ දෙන්නෙක්. දෙන්නා කියලා කියන්නේ බහුවචන ක්‍රියාවක් තමයි දෙන්න ඕනේ. ඒක තමයි your parents are well කියලා අහන්නේ. Your friend is good. Your friend is good. Your friend is good කියන්නේ ඔයාගේ යාළුවා හොඳයි. Your friend is අවිල්ලා තියෙන your friend කියලා කියන්නේ කෙනෙක්. ඒක යාළුවෙක් ගැන සඳහනක් වෙන්නේ. ඒක නිසා තමයි your friend is කියලා වැටලා දාලා තියෙන. එක වචනයක is යොදන හින්දා. Is your friend good? Is your friend good? Is යදනවා මුලට your friend. යදනවා ඊට පස්සේ good. Is your friend good? ඔයාගේ යාළුවා හොඳද? The post office is near here. The post office. තැපැල් කන්තරුව මේ ළඟ තියෙන්නේ. තැපැල් කන්තරුව කියන්නේ එකක් ගැන සඳහන් කරලා තියෙන එක නිසා is දාලා තියෙන්නේ. near here කියන්නේ ළඟ මේ ළඟ. Is the post office near here? is මුලට එනවා the post office. මැද near here අන්තිමට. is the post office near here? තැපැල් කන්තරුව මේ ළඟද? be verbs වල am එකයි is එකයි are එකයි කොහොමද භාවිතා වෙන්නේ? ඒ වගේ මේවෙන් කොහොමද ප්‍රශ්න හදන්නේ කියලා පොඩි පාඩමක් මම අරගෙන ආවේ. ඉතින් ඔය පාඩමේ අනිත් කොටස මම ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්නම්. ඔබට බොහොම ස්තුතියි.